Hello guys, මේක තමයි 17 වෙනි වීඩියෝ එක React Native Mobile Development video tutorial series එකේ. කලින් වීඩියෝ වල මම කතා කරා කලින් වීඩියෝ කීපෙදී මම කතා කරා state කියන concept එක ගැන React Native වල use වෙන. මම මේ වීඩියෝ එකේදී state වලින් පොඩ්ඩක් අයින් වෙලා state ගැන කතා නොකර මම මේ වීඩියෝ එකේදී කතා කරන්නම් objects කියන එක ගැන. ඇත්තටම ගත්තොත් JavaScript වල TypeScript වල use වෙන feature එකක් තමයි object කියන්නේ. ඇත්තටම ඕනම object oriented language එකක අපිට කතා කරන්න වෙන දෙයක් තමයි object කියන්නේ. එතකොට මම මේ සම්බන්ධව තමයි අද මේ tutorial එකේදී කතා කරන්නේ. මොකද ඉස්සරහදී කරන්න තියෙන වැඩවලදී අපිට මේක අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙන නිසා. හරි බලමු මොකද්ද objects කියන්නේ කියලා. හරි එතකොට මගේ දැන් design එකේ මම හදාගෙන තියෙනවා view එකක්. ඒ view එක ඇතුලේ තියෙනවා text component එකක්. මෙතන view එකේ මම style එකට දීලා තියෙනවා flex 1, align items, justify content කියලා attributes තුනක්. ඒ තුන ගැන මම ඉස්සරහ tutorial වලදී කියා දෙන්නම්. හරි එතකොට දැන් තියෙන view එක මේ විදිහේ view එකක්. මම මුලින්ම කියා දෙන්නම් මොකද්ද object එකක් කියන්නේ කියලා. අපි සාමාන්‍යයෙන් ගත්තොත් අපි real world එකේ අපි use කරන දේවල් වලට අපි කියන objects කියලා. example එකක් තමයි මම මේ වැඩ කරන laptop එක. ඊට පස්සේ මම ලියන්න ගන්න පෑන object එකක්. ඊට පස්සේ අපි ගත්තොත් අපි use කරන දේවල් දැන් example එකක් ගත්තොත් TV එක කියන්නේ object එකක්. අන්න ඒ concept එක programming languages වලදී අපිට භාවිතා කරලා තියෙනවා. අපි කියන object oriented concept එක කියලා. මම ඒක object oriented පැත්තිං එක්ස්පලේන් කරන්නම් මෙන්න මේ විදියට. මුලින්ම ගත්තොත් ඔබ්ජෙක්ට් එකකට තියෙනවා දේවල් දෙකක්. එකක් තමයි features, අනිත් එක තමයි behaviors. features කියලා කියන්නේ ඕනම ඔබ්ජෙක්ට් එකකට තියෙන ගුණාංග. behaviors කියන්නේ ඕනම ඔබ්ජෙක්ට් එකකට කරන්න පුළුවන් දේවල් තියෙනවා. හරි. එතකොට දැන් මේක අයිඩියා එකක් කියන්නේ නැතුව ඇති මම මෙහෙම කිව්වට පස්සේ මම එක්සැම්පල් එකක් කියන්නම් මෙන්න මෙහෙම. අපි හිතමු ස්ටුඩන්ට් කියලා ඔබ්ජෙක්ට් එකක් තියෙනවා. මේක රියල් වර්ල්ඩ් එකේ තියෙන ඔබ්ජෙක්ට් එකක්. ස්ටුඩන්ට් කියන්නේ අපි හිතමු කවුරු හරි ළමයෙක්. ඒ ළමයා කියන ඔබ්ජෙක්ට් එක අපි ගත්තොත් ඔබ්ජෙක්ට් එකක් විදියට මට ඒ ළමයා කියන ඔබ්ජෙක්ට් එකට දාලා ෆීචර්ස් මෙන්න මේවා තමයි මට ෆීචර්ස් විදියට හඳුන්වන්න පුළුවන්. එයාගේ නම ෆීචර් එකක්. ඒජ් එක ෆීචර් එකක්. ඊට පස්සේ ආයි ඉගෙන ගන්න ඉස්කෝලේ නම එයාගේ ෆීචර් එකක්. එහෙම නැත්නම් එයාගේ ලක්ෂණයක්, එයාගේ ගුණාංගයක්. එතකොට මේ දේවල් ගත්තොත් මේවා හරියට නාමපද වගේ. එතකොට අපි කියන ඕනම ඔබ්ජෙක්ට් එකකට තියෙන ඇට්‍රිබියුට්ස් වලින් අපිට පුළුවන් ඒ ඔබ්ජෙක්ට් එකේ ලක්ෂණ මෙන්න මේවා කියලා එක්ස්ප්ලেইন කරන්න පුළුවන්. ඊට පස්සේ අපි behaviors කියන දේ ගත්තොත් මේ ඔබ්ජෙක්ට් එක කරන දේවල්. ඔබ්ජෙක්ට් එකේ හැසිරීම තමයි behaviors වලින් අපි define කරන්නේ. එතකොට දැන් මෙතන මම define කරලා තියෙනවා මේ student කියන ඔබ්ජෙක්ට් එකට සම්බන්ධව eat සහ play කියලා. මේ ළමයට කන්න පුළුවන් සහ මේ ළමයට සෙල්ලම් කරන්න පුළුවන්. එහෙනම් සරලවම idea එකක් මුලින්ම ගන්න. ඕනම ඔබ්ජෙක්ට් එකකට තියෙනවා ලක්ෂණ සහ හැසිරීම. මේ ප්‍රධාන කොටස් දෙක ඕනම ඔබ්ජෙක්ට් එකකට තියෙනවා. මම දැන් මේ ඔබ්ජෙක්ට් එක හදලා පෙන්නන්නම්. මං හදලා තියෙන මෙන්න මේ කෝඩ් එකේ. අපිට පුළුවන් ඔබ්ජෙක්ට් එකක් හදන්න මෙන්න මේ විදියට. දැන් එතකොට මම මේ එක්සැම්පල් එකම ගත්තොත් මේ ඔබ්ජෙක්ට් එකේ නම ස්ටුඩන්ට්. මම එහෙනම් මේ විදියට හදනවා. මම මුලින්ම හදනවා වේරියබල් එකක්. අපි කලින් ටියුටෝරියල්ස් වලදී බැලුවා වේරියබල් එකක් හදන විදිය. මම හදන්නම් වේරියබල් එකක් වා කියන කීවර්ඩ් එකෙන්. වේරියබල් එකේ නම තමයි ස්ටුඩන්ට්. එතකොට මම දැන් ස්ටුඩන්ට් ඔබ්ජෙක්ට් එකක් හදන්න තමයි යන්නේ. ස්ටුඩන්ට් ඔබ්ජෙක්ට් එකක් හදලා ඒ assign කරගන්න තමයි මම මේ වේරියබල් එක හදන්නේ. එතකොට ඒ ඔබ්ජෙක්ට් එකේ නම තමයි ස්ටුඩන්ට් කියන්නේ. ඊට පස්සේ මම කියනවා equal ඔබ්ජෙක්ට් එකක් හදන්දී අපි JavaScript වල සහ TypeScript වල use කරනවා curly bracket දෙක. මෙන්න මේ curly bracket දෙකෙන් තමයි අපි ඔබ්ජෙක්ට් එකක් නිරූපණය කරන්නේ. මං ඊට පස්සේ කියනවා මෙන්න මේ විදියට. දැන් මේ එක්සැම්පල් එක ගත්තොත් මේ ස්ටුඩන්ට් ඔබ්ජෙක්ට් එකට තියෙනවා ෆීචර්ස් තුනක්. name, age, school කියලා. මං කියනවා එනම් මෙන්න මේ විදියට. name එක. අපි හිතමු name එක තමයි අපි හිතමු Jenny කියලා. name එක Jenny. ඊට පස්සේ age එක. age එක අපි හිතමු 6යි. ඊට පස්සේ
ස්කූල් එක. ස්කූල් අපි හිතමු ABC ස්කූල්. හරි. එතකොට මම මේ ඩිෆයින් කරගෙන තියෙන්නේ දැන් ස්ටුඩන්ට් ඔබ්ජෙක්ට් එකට අදාළ ෆීචර්ස් 3ක්. එතකොට ඇත්තනම ගත්තොත් මේවා variables. name, age, school කියන්නේ variables. එහෙනම් ඔයාලගේ ඔළුවට දාගන්න ඕන පොයින්ට් එක තමයි features define කරන්න අපි use කරනවා variables. හරිද? මේක තමයි ඔයගලන්ගේ idea එක ඔළුවට දාගන්න ඕන. අපි features define කරන්න ඕන object එකට දාලා features define කරන්න අපි use කරනවා variables. හරි, ඊළඟට අපි බලමු මෙන්න මේ eat සහ play කොහොමද define කරන්නේ කියලා. මට පුළුවන් eat කියන එක define කරන්න මෙන්න මේ විදිහට. eat, දැන් eat කියන්නේ ඇත්තටම කරන දෙයක් නේ. අපිට value එකක් කියන්න බෑ. අපිට මෙහෙම දැන් නමට නම් අපි value එකක් assign කරා. හැබැයි අපිට eat කියන එකට එහෙම value එකක් assign කරන්න බෑ. අපිට හදන්න වෙනවා function එකක්. එතකොට මට function එක ඇතුලේ කියන්න පුළුවන් මම කොහොමද කන්නේ කියලා. සරලවම කිව්වොත් මම ඔයගලන්ට කලින් කියා දීලා තිනවා function එකක් කියන්නේ යම්කිසි instruction set එකක්. එහෙම නැත්නම් යම්කිසි process එකක් කියලා. එතකොට eat කියන්නේත් යම්කිසි process එකක්. එහෙම නැත්නම් function set instruction set එකක්. එතකොට මොකද eat කියන එකේ instruction set එක වෙන්නේ? මුලින් අපි අවශ්‍ය ආහාරය අතින් ගන්නවා. ඊට පස්සේ ඒක හපලා කනවා. එතකොට ඒක තමයි ඒ eat කියන function එකේ process එක. එහෙනම් මට පුළුවන් මේ process එක අපි හිතමු මෙන්න මේ විදිහට කියන්න. මම මේ විදිහට කියන්නම් console.log eating. එතකොට දැන් idea එකක් ගන්න ඕන. ඕනම object එකකට අදාළ feature එකක් define කරන්න අපිට use කරන්න පුළුවන් variable එකක්. behavior එකක් define කරන්න අපිට use කරන්න පුළුවන් function එකක්. මම එහෙනම් මේ විදිහට කියන්නම්. අපිට පුළුවන් ඇත්තට මම මෙතනත් ඒක මෙන්ෂන් කරලා තියෙනවා. ඕනම behavior එකක් අපිට define කරන්න use කරන්න පුළුවන් function එකක්. හරි, එතකොට දැන් ඔයාලට කිව්වොත් යම්කිසි object එකක් හදන්න කියලා මුලින්ම කරන්න ඕන දේ තමයි object එකට අදාළ features මොනවද, behaviors මොනවද කියලා identify කරගන්න ඕන. සමහර වෙලාවල් වලට object එකට දාලා behaviors නැති වෙන්න පුළුවන්. features විතරක් තියෙන්න පුළුවන්. සමහර වෙලාවලට features නැති වෙන්න පුළුවන්, behaviors විතරක් තියෙන්න පුළුවන්. හරි, එතකොට මේ example එකේදී features behaviors දෙකම තියෙනවා. ඒකින්ද මුලින්ම identify කරගන්න ඕන object එකක් හදන්න කිව්වෙන් පස්සේ මොනවද තියෙන features, මොනවද තියෙන behaviors කියලා. ඊට පස්සේ අපිට පුළුවන් ඒක code එකට ගන්න මෙන්න මේ විදියට. හරි, එතකොට මම දැන් student කියලා object එකක් හදාන්න තියෙනවා. student ගේ නම තියෙනවා මේ විදියට, age එක, school එක තියෙනවා. ඊට පස්සේ eat කියන function එක තියෙනවා. මට මේ විදිහටම පුළුවන් අවශ්‍ය නම් play කියන function එකත් හදාගන්න. මට පුළුවන් comma එකක් දාලා. එතකොට දැන් මේ features behaviors වෙන් කරන්න අපි අනිවාර්යෙන් comma එකක් use කරන්න ඕන. මම ඊළඟ behavior එක කියනවා play behavior එක. එතකොට feature එකේ හරි behavior එකේ හරි නම මුලින්ම ලියන්න ඕන. ඊට පස්සේ colon එකක් use කරන්න ඕන. colon එකෙන් පස්සේ තමයි ඒකට දාලා value එක එහෙම නැත්නම් function එක define කරන්න ඕන. ඔන්න ඊට පස්සේ මම කියනවා එහෙනම් console.log අපි හිතමු play some games. එතකොට මේක තමයි දැන් play කියන function එක නැත්නම් play කියන අපි කිව්වොත් student play කරන්න කියලා එයා play කරන විදිය තමයි මේ තියෙන්නේ. හරි. ඊට පස්සේ දැන් ඔන්න මම object එක හදාගෙන ඉවරයි. මේක තමයි මගේ object එක. මේක තමයි මම object එකට දීපු නම. එහෙනම් object එකට ඇත්තටම මේ part එක සම්බන්ධ වෙන්නේ නැහැ. මේ part එකයි තියෙන object එකට. object එකටයි තියෙන්නේ මෙන්න මේ part එක. එහෙනම් මතක තියාගන්න ඕන point එක තමයි object එකක් හදන්න අනිවාර්යෙන් අපි curly brackets use කරන්න ඕන. හරි, ඊට පස්සේ මට පුළුවන් මේ හදපු object එක use කරන්න මෙන්න මේ විදියට. මට දැන් අවශ්‍යයි මෙන්න මේ objects කියලා මම print කරපු තැන වෙනුවට මට අවශ්‍යයි මේ student ගේ නම print කරගන්න. කොහොමද මම ඒක කරන්නේ? මම මේක මුලින්ම කරන්නම්. එතකොට අපි ඉගෙන ගත්තා අපි මේ ලියලා හදලා තියෙන JSX කියන
component type එක. ඇත්තට ගත්තොත් මේ HTML වත් XML වත් නෙමෙයි අපි මේකට කියන්නේ JSX කියලා. හරිද? අපිට JSX code එකක් ඇතුලේ අපිට අවශ්‍ය නම් TypeScript හරි JavaScript හරි code එකක් ලියන්න අපිට use කරන්න වෙනවා curly bracket එකක්. ඒක මම කලින් කියලා තියෙනවා. ඊට පස්සේ මට පුළුවන් curly bracket එක ඇතුලේදී මෙන්න මේ student variable එක direct call කරන්න මේ විදිහට. student ඊට පස්සේ student ගේ නම print කරගන්න ඕන නම් මම කියනවා student.name කියලා. මම ඊට පස්සේ මේක save කරනවා. save කරාට පස්සේ අපිට දැන් බලා ගන්න පුළුවන් ඔන්න student ගේ නම print වෙලා තියෙනවා. මම මේ විදිහටම තව text එකක් copy කරගන්නම්. මම මේක print කරන්නම් student ගේ අපි හිතමු school එක. ඔන්න එතකොට school එකත් print වෙලා තියෙනවා. එහෙනම් කොහොමද object එකට අදාළ feature එකක් එහෙම නැත්නම් variable එකක් call කරන්නේ? object එකේ නම dot අවශ්‍ය variable එක. හරි. ඊට පස්සේ ඔන්න හරි. දැන් එතකොට අපි දන්නවා කොහොමද object එකක් use කරන්නේ කියලා. object එකක් හදාගන්න විදිය බැලුවා. object එකට දාලා features use කරන විදිය බැලුවා. ඊළඟට බලමු කොහොමද behaviors use කරන්නේ කියලා. මම behaviors use කරන එක මෙහෙම කරන්නම්. මම මුලින්ම හදාගන්නවා button එකක්. මම හදන්නම් button. හරි. ඊට පස්සේ මම title එක දෙන්නම්. ඊට පස්සේ මම on press event එකට function එකක් හදනවා මුලින්ම. function එකක් pass කරන්න ඕන නිසා function make student eat. හරි. එතකොට මම මේ function එක use කරනවා මගේ button එකේ on press එක විදියට. දැන් මට අවශ්‍යයි මේ button එක click කරාට පස්සේ මේ student ගේ eat කියන function එක වැඩ කරවන්න ඕන. කොහොමද මම කරන්නේ? මට පුළුවන් මේ විදියට කරන්න. මේ variable name call කර විදියටම මම කියනවා student.eat. හරි. ඊට පස්සේ මම මේක save කරන්නම්. save කළා අපි බලමු console එක open කරලා. මම button එක click කරනවා. එතකොට බලන්න මම button එක click කරනකොට eating කියලා print වෙනවා. හරි. එතකොට ඒ විදිහට තමයි object එකට දාලා methods එහෙම නැත්නම් functions call කරන්නේ. එහෙනම් මේ tutorial එකේදී ඔයාලා ගන්න ඕන idea එක තමයි object එකක් create කරන්න අපිට use කරන්න පුළුවන් curly bracket එකක්. හැම object එකකටම තියෙනවා features කියලා જાතියක් සහ behaviors කියලා જાතියක්. හරියට අඳුර ගන්න ඕන මොනවාද object එකට දාලා features සහ behaviors කියලා. එතකොට අපිට පුළුවන් ඒ object එක define කරන්න. මම තව example එකක් පෙන්නන්නම් මේකත් එක්කම. මම හදාගෙන තියෙනවා තවත් object එකක් cat object එකක්. මේ ඉනි පූසෙක්. එතකොට දැන් පූසව අපි දැක්කොත් object එකක් විදියට පූසට අයිති features behaviors අපිට මේ විදිහට කියන්න පුළුවන්. පූසගේ නම පූසගේ attribute එකක් feature එකක්. ඊට පස්සේ පූසොන් අපි ගත්තොත් දැන් පූසට සමහර පූසොන් එක එක පාට පූසවල් ඉන්නවා. එතකොට පූසගේ පාට කියන එකත් ඒ පූසට අයිති attribute එකක්. එයාගේ ලක්ෂණයක් තමයි එයාගේ පාට. සුදු පාට කළු පාට ඒ විදිහට. ඊට පස්සේ behaviors ගත්තොත් නිදා ගන්නවා කියන එක behavior එකක්. ඒ කියන්නේ ක්‍රියාවක්. ඒ object එක කරන ක්‍රියාවක්. ඊට පස්සේ කනවා කියන එක ක්‍රියාවක්. ඊට පස්සේ දුවනවා කියන එකත් ක්‍රියාවක්. එහෙනම් කොහොමද මේ cat object එක හදන්නේ? මට පුළුවන් cat equal දැන් මේකේ තියෙන නම අපි හිතමු නම අපි දාමු YT කියලා. ඊට පස්සේ අපි හිතමු color එකත් එතකොට ඉතින් white. ඊට පස්සේ ඔන්න දැන් features දෙකක් define කරා. ඊට පස්සේ අපිට behavior එක define කරන්න පුළුවන්. හිතමු sleep behavior එක define කරනවා function. දැන් පූසා නිදාගන්න විදිහ අපිට මේක ඇතුලේ code කරන්න වෙනවා. ඇත්තටම ගත්තොත් මේක real world example එකකින් අපිට මේක coding වලට භාවිත කරන්න බෑ. මම දැනට කියන්නම් මේ විදිහට.
අපි හිතමු මෙන්න මේ විදිහේ සවුන්ඩ් එකක් දානවා පූස නිදා ගන්නකොට. හරි ඊට පස්සේ දැන් මට පුළුවන් මේ cat object එක අපි හිතමු මම තව බටන් එකක් හදන්නම්. අපි හිතමු cat sleeps. ඊට පස්සේ මම හදන්නම් අලුතෙන් ෆන්ක්ෂන් එකක් මේ බටන් එකට. function make cat sleep. ඊට පස්සේ මට පුළුවන් කියන්න cat dot sleep. එතකොට දැන් මේ මෙතඩ් එකෙන් කරන්නේ පූසව නිදි කරවන එක. එතකොට පූසා නිදා ගැනීමට අවශ්‍ය ෆන්ක්ෂන් එක තමයි sleep කියන්නේ. හරි. එතකොට මම මේ බටන් එක ක්ලික් කරද්දී පූසව නිදි කරවන මෙතඩ් එක මම කෝල් කරලා දිනනවා. මම මෙතන දාන්නම්. එතකොට අපි හිතමු make cat sleep. හරි. ඊට පස්සේ හොඳට බලන්න ඕනේ මෙතන තියෙන පොයින්ට් එක කවදාවත් make මම මෙතන වෙනස් කරනවා make cat sleep. කවදාවත් make cat sleep කියන ෆන්ක්ෂන් එක ඇතුළේදී මම කිසිම console log එකක් දාලා නැහැ. එතකොට පූසා නිදා ගන්න විදිය මම ලියලා තියෙන්නේ make cat sleep කියන එක ඇතුළේ නෙමෙයි. මම පූසා නිදා ගන්න විදිය ලියලා තියෙන්නේ sleep ෆන්ක්ෂන් එක ඇතුළේ. එතකොට මම මේකේ make cat sleep method එකදී කරලා තියෙන්නේ අර ෆන්ක්ෂන් එක call කරන එක විතරයි. හරි. ඊට පස්සේ අපි බලමු output එක මොකක්ද කියලා. මම make cat sleep කියන බටන් එක ක්ලික් කරනවා. එතකොට අපිට ඕන දැන් බලා ගන්න පුළුවන්. මේක තමයි මම ලියලා තියෙන්නේ. එතකොට පූසා නිදා ගනිද්දි කොහොම එන්න අවශ්‍ය output එක විතර මම මේක තමයි ලියලා තියෙන්නේ. ඒ හින්දා මට ඒ විදිහ output එකක් දැන් බලා ගන්න පුළුවන්. හරි එහෙනම් idea එකක් ගන්න ඕනේ දැන්. අපි මෙන්න මේ විදිහට තමයි object හදන්නේ. curly bracket එක use කරලා object එකට දාලා features මේවා behaviors මේවා කියලා හිතා ගන්න පුළුවන් වෙන්න ඕන object එක අඳුරගත්තට පස්සේ. ඊට පස්සේ හොයාගත්තට පස්සේ අපිට ඒව මේ විදිහට define කරන්න පුළුවන්. හැබැයි තාම මම ඕගලන්ට කියා දුන්නේ කොහොමද මේක අපි ඇත්තටම අපේ development වලට use කරන්නේ කියලා. මම දැනට idea එකක් කියා දුන්නේ මේ object හදන විදිය සම්බන්ධයෙන්. සහ ඒවයි අපි හදපු object වල variables use කරන විදිය තමයි කියා දුන්නේ. practically අපි මේක තාම බැලුවේ නෑ. development වලදී අපි use කරන විදිය. අපි ඒක ඉස්සරහදී බලමු. හරි එතකොට මේ ටියුටෝරියල් එකේදී මම දැනට මෙච්චරයි කතා කරන්නේ. අපි මේකෙම තව පොයින්ට් එකක් ඊළඟ ටියුටෝරියල් එකේදී කතා කරමු.